ඉතින් අපි සාමාන්‍යයෙන් අපේ Apple device එක උදාහරණයක් වශයෙන් අපේ iPhone එක අපේ iPad එක මේ වගේ device එකක් අපි පාවිච්චි කරනකොට සාමාන්‍යයෙන් අපේ iPhone එකේ password එක අපිට අමතක වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ගේ යාළුවෙක්ගේ හරි ඔයගලන්ගේ දෙමෝපියන්ගේ හරි සමහර වෙලාවට password එක අමතක වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන් type කරන password එක, ඒ කියන්නේ ඔයගලන් setup කරපු password එක ඔයගලන් type කරාට ඔයගලන්ගේ iPhone එක unlock වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට අපි බොහෝ දුරට කරන්නේ සාමාන්‍යයෙන් අපි iPhone එකක් නම් අනිවාර්යයෙන්ම shop එකට ගෙනලා මෙතනින් හදාගන්න එක. එහෙම නැත්නම් අපිට ගොඩක් දුරට phone එක හදාගන්න බෑ. මොකද සාමාන්‍යයෙන් iPhone එකක් කියන්නේ ගොඩක්ම අමාරුයි මේ වගේ lock වෙච්ච device එකක් අපිට ඒකේ lock එක remove කරගන්න. පල්ලා description එකේ මම link එකක් දානවා. ඒ link එක click කරලා ඔයගලන්ට මෙන්න මේ website එකට ඔයගලන්ට එන්න පුළුවන්. ඉතින් මේ website එක ඔයගලන් open කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් unlock your iOS devices effortlessly. ඒ කියන්නේ ඔයගලන්ට ගොඩක්ම ලීසියෙන් ඔයගලන්ට ඔයගලන්ගේ iOS devices ඔයගලන්ට unlock කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේකදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී ඒගොල්ලෝ කියලා තියෙනවා කොයි වගේ දේවල්ද මේ software එකෙන් අපිට කරන්න පුළුවන් කියලා. ඉතින් උදාහරණයක් වශයෙන් remove screen lock එකක් remove කරගන්න, Apple ID එකක් remove කරගන්න, ඒ වගේම screen time passcode unlock කරගන්න. සමහර වෙලාවට ඔයගලන්ගේ phone එකේ මේක වෙලා තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් screen time passcode එක ඔයගලන්ට අමතකයි නම් ඔයගලන්ට අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ Apple ID එක remove කරන්න බෑ ඔයගලන්ගේ iPhone එකෙන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගලන්ට screen time passcode එක ඔයගලන් change කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගලන් ඒක දැනගන්න ඕනේ ඔයගලන්ගේ phone එකේ Apple ID එක ඔයගලන්ට remove කරගන්න අවශ්‍යයි නම්. ඉතින් සමහර වෙලාවට ඔයගලන්ගේ iPhone එක ඔයගලන් වෙන කාට හරි විකුණනවා නම් ඔයගලන්ට අනිවාර්යයෙන්ම Apple ID එක remove කරගන්න ඕනේ. ඉතින් මේකෙදි සමහර වෙලාවට screen time passcode එක ඔයගලන්ට අමතකයි නම් මෙතනදී අපිට මේ දේවල් කරගන්න අමාරුයි. ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් iCloud activation lock එකක් bypass කරගන්න. ඒ වගේම MDM profile and iTunes backup password එක remove කරගන්න. සමහර වෙලාවට ඔයගලන් iTunes backup එකක් ඔයගලන් දාගෙන ඇති ඔයගලන්ගේ phone එකේ. ඉතින් මේ වගේ backup එකක් දාගන්නකොට ඔයගලන්ට password එකක් ඔයගලන්ට ඒකට දෙන්න පුළුවන්. ඉතින් මේ password එක ඔයගලන්ට අමතකයි නම් ඔයගලන්ට ආපහු ඒ ටික restore කරගන්න බෑ ඔයගලන්ගේ phone එකට. ඉතින් මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට iTunes backup password එක ඔයගලන්ට remove කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ගේ phone එක factory reset කරගන්න. ඒ වගේ ගොඩක් දේවල් ඔයගලන්ට මේ software එකෙන් ඔයගලන්ට කරන්න පුළුවන් හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් දැනට release වෙච්ච හැම iPhone එකක්ම මේ software එකට support කරනවා. ඉතින් ඔයගලන් ගාව latest iPhone 14 Pro එක තිබ්බත් කමක් නැහැ මේ software එක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් ගාව ගොඩක්ම පරණ iPhone 5s, iPhone 6, 6s මේ වගේ devices තිබ්බත් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් ගාව iPad ඕනෑම model එකක් තිබ්බනම් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා ඒක හදාගන්න පුළුවන්. ඒ වගේම iPod touch මේ වගේ devices ඔයගලන් ගාව තියෙනවා නම් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන් ගාව මොන වගේ Apple device එකක් තිබ්බත් ඔයගලන්ට මේක support කරනවා. හරි. දැන් අපි test කරලා බලමු මේ software එක ඇත්තටම screen lock එකක්. ඒ කියන්නේ screen passcode එක remove කරගන්න පුළුවන් වෙයිද කියලා මේ software එක පාවිච්චි කරලා. ඉතින් මම සම්පූර්ණයෙන්ම website එකේ උඩටම ගිහිල්ලා මෙන්න තියෙන free download කියන එක click කරලා මේ software එක මගේ computer එකට මම download කරගන්නම්. ඉතින් සාමාන්‍යයෙන් MB 55ක ෆයිල් එකක් මේක. ඉතින් ඔයගලන්ගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව මේක ඩවුන්ලෝඩ් වෙන ටිකක් වෙලා ගන්නවා. ඉතින් මම මුලින්ම කිව්වා මේකට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි කියලා. ඉතින් මේ වගේ දේවල් වලට අනිවාර්යයෙන්ම ඔයගලන්ට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් පාවිච්චි කරගන්න ඕනේ. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරලා ඉවරයි නම් මම මේක ඕපන් කරගන්නම්. ඊට පස්සේ ඇඩ්මිනිස්ට්‍රේෂන් ප්‍රොවිෂන් එක දීලා මේක මම මගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගන්නම්. මෙන්න මේ වගේ. ගොඩක් ලේසි. ඉතින් මේ software එක අපේ කම්පියුටර් එකේ ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේ software එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගොඩක්ම ලේසි අපිට wipe passcode කියලා එකක් තියෙනවා උඩින්ම. ඉතින් මෙතනින් තමයි අපි passcode එකක් remove කරගන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන. කම්පියුටර් එකේ අපේ iPhone එකේ තියෙන. ඒ වගේම ඔයගලන්ට පල්ලෙහා බලා ගන්න පුළුවන් remove Apple ID, screen time, ඒ වගේම remove MDM, ඒ වගේම remove iTunes backup password මම කලින් කිව්වා වගේ bypass iCloud activation lock මේ වගේ ගොඩක් දේවල් අපිට කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් remove Apple ID එකක් සහ bypass iCloud activation lock එකක් කියන්නේ කාරණා දෙකක්. ඉතින් සමහර කට්ටිය මේක පටලවා ගන්නවා. අපිට සාමාන්‍යයෙන් iCloud lock වෙච්ච Apple device එකක් අපිට use කරනවා නම් ඒකේ Apple ID එක remove කරගන්න බෑ. සාමාන්‍යයෙන් ඒක bypass කරන්න තමයි පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මට මේ ප්‍රශ්නේ අහනවා
ඉතින් ඔගලන්ට රිමූව් කරගන්න ඕනම් Apple ID එක අනිවාර්යයෙන්ම ඒකේ Apple ID එක සහ password එක අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ මේක කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ට bypass කරන්න තමයි පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් මම ඔයගලන්ට මෙතනදී මම අප්ඩේට් කරගන්නම්. හරි. දැන් අපි කරන්න හදන්නේ passcode එක remove කරගන්න එක. ඉතින් අපි ඒකට කරන්න ඕනේ මෙන්න මේ wipe passcode කියන එක ක්ලික් කරගන්න එක. දැන් අපි start කියන එක ක්ලික් කරගමු. මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි අපේ iPhone එක Apple device එක අපිට අපේ කම්පියුටර් පක් කරගන්න ඕනේ. ඉතින් මම මුලින්ම මගේ lightning cable එක පාවිච්චි කරලා මම මගේ iPad එක ගේ කම්පියුටර් පක් කරගන්න මෙන්න මේ වගේ. හරි. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් please confirm your device information to wipe the passcode. ඒ කියන්නේ අපිට passcode එක remove කරගන්න අපේ device එකේ information එක දෙන්න ඕනේ. ඉතින් මම මුලින්ම මගේ device category එක මොකක්ද කියලා දෙන්නම්. iPad එකක් තියෙන්නේ. ඒ වගේම device type එක iPad Pro 2. ඒ වගේම device එකේ model එක මෙන්න මේ වගේ දීලා මම මේක start කරගන්නම්. හරි. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනදී ඒගොල්ලන් අපේ iPad එකට ඒ කියන්නේ අපේ Apple device එකට හරියන firmware එක මෙතනින් download කරගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් මේක GB 5.2ක ලොකු ෆයිල් එකක්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම download කරනාට පස්සේ තමයි අපිට අපේ passcode එක අපිට remove කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට අනිවාර්යයෙන්ම internet connection එකක් ඔයගලන් ගාව තියෙන්න ඕනේ මේක කරන්න. ඉතින් මම මුලින්ම කිව්වා ඔයගලන්ට internet connection එකක් ඕනේ කියලා. internet connection එකේ speed එක අනුව මේක වෙනස් වෙනවා. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ firmware එක සම්පූර්ණයෙන්ම download වෙලා ඉවරයි. දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ please read the warning below carefully and enter 04 time. ඒ කියන්නේ wipe passcode will erase all the content and settings. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයගලන්ගේ phone එකේ passcode එක ඔයගලන් remove කරන්න ඕනේ නම් ඔයගලන්ගේ phone එකේ තියෙන හැම data එකක්ම erase වෙනවා. ඒ කියන්නේ settings හැම දෙයක්ම erase වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ඔයගලන්ගේ iPhone එක iPad එක wipe වෙලා යනවා මේක කරනකොට. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගලන් ඒක මතක තියාගන්න ඕනේ. ඒ වගේම ඔයගලන්ගේ iPhone එක සම්පූර්ණයෙන්ම latest version එකට update වෙනවා. ඉතින් ඒක අපිට එච්චර අවුලක් නෙවෙයි. ඒ වගේම ඔයගලන්ගේ iPhone එකේ ඔයගලන් find my iPhone iPad එක enable කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ Apple password එක ඔයගලන් දැනගෙන තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක කරලා ඉවර වෙලා ඔයගලන්ගේ phone එක ඔයගලන් boot කරනවා නම් අනිවාර්යයෙන්ම සමහර වෙලාවට Apple ID එක ඉල්ලන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගලන් Apple ID එක සහ password එක ඔයගලන් දැනගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයගලන්ගේ iPhone එක ඔයගලන්ට use කරන්න බැරි වෙනවා. ඉතින් ඔයගලන් ඒකත් මතක තියාගන්න මේක කරන්න කලින් මුලින්ම ඔයගලන් check කරගන්න ඔයගලන්ගේ Apple ID එක password එක මේ හැම දෙයක්ම ඔයගලන් දන්නවද කියලා හරියටම. ඉතින් ඔයගලන්ට 0.4 දාලා ඔයගලන්ට මේක unlock කෙනෙක් click කරලා පස්සේ ඔයගලන්ට ඔයගලන්ගේ phone එක unlock කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මේක දැන් කරන්න හදන්නේ නැහැ මගේ iPad එකට. මොකද මගේ iPad එකේ මට දැනටමත් මගේ password එක දන්නවා. ඉතින් මේක සම්බන්ධව ඔයගලන්ට මොකක් හරි ගැටලු තියෙනවා නම් බලලා comment section එකේ comment එකක් දාන්න පුළුවන්. මට පුළුවන් විදිය මම උදව්වක් අනිවාර්යයෙන්ම ඔයගලන්ට කරන්න. ඉතින් මේ වගේ videos ටිකටම බලන්න අනිවාර්යයෙන්ම Sinhala Tech YouTube channel එක subscribe කරගන්න. Instagram page එකට follow එකක් දාලා අනිවාර්යයෙන්ම message එකක් දාන්න මට. ඉතින් ආයෙත් අපි මේ වගේම video එකකින් හම්බෙමු.